පොලිසියෙන් අර පොලිසිය යනවා. ඉතින් අපිට අවුලක් නෑනේ. අපි ගාව නීති විරෝධී මොකුත් නෙමෙයිනේ තියෙන්නේ. නෑ, අපි ගාව නීති විරෝධී මොකුත් නෑ, හරිද? හැබැයි සුනිල් අයියා කිව්වනේ පොලිසියෙන් ආවොත් පණිවිඩය කියන්නේ කියලා. ආ. ඔව්. සුනිල් අයියා වචනයක් කිව්වොත් ඒක අහගන්න බෑනේ අපිට. එහෙනම් පණිවිඩය කියමු නේ. රාමි පොලිසි මහත්තයා. මාතෘ දෙන්න. එන්නකෝ. එන්නකෝ එන්නකෝ නග්ගා. මොකද? සමුසර දෙන්න මොකද මෙතන ගන්නේ? අපි නම් මොකුත් කරන්නේ නෑ, හරිද? හැබැයි සුනිල් අයියා මෙතන පල්ලෙහා සෙට් එකත් එක්ක බූරු ගහනවා, හරිද? ළඟ සුනිල් අයියා කිව්වා පොලිසියෙන් ආවොත් පණිවිඩය කියන්න කියලා. මො මේ දැන් පොලිසියෙන් ආවොත් මෙතන පණිවිඩය කියන්න කියලා කිව්වද බයික් එක නැතුව? රසනායක උන්ගේ බැල්ලෙන් අල්ලගමු බැල්ලෙන්. මං කියන්නේ මේ නේ රත්නායක අතන යන්න යන්කෝ. කවුද? මේ ඒ වුණාට මේ මට නොතේරෙන මොකක් හරි අවුලක් තියෙනවා වගේ නේ මට. නෑ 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 නෑ. අවුල් සීන් නෑ. සුනිල් අයියා කිව්වේ පොලිසියෙන් ආවොත් පණිවිඩය කියන්න කියලානේ. ඒක අපි කිව්වනේ. අන් ලූලෙක් අර. ලූලෙක්. ලූලෙක් නෙවෙයි. ආවයි. කොකෙක්. කොකෙක්.